මෙන්න අක්කර 2 පර්චස් 17ක ඉඩමක වෙඩින් හෝල් එකක් තියෙනවා. ලොකු ඉඩමක් මේ අක්කර 2 පර්චස් 17 ඇතුලේ අක්කරයකම තියෙන්නේ කුරුඳු වගාව. ඉතින් මාසෙට ලක්ෂ 2කට අධික ආදායමක් ලබන්න පුළුවන් ඉඩමක් කියලා අයිතිකරු කිව්වා. මේ ඉඩම ඇතුළට යනකොට ඔයගොල්ලන්ට දකින්න හම් වෙන විදිය හරිම ලස්සනයි. මේ ඉඩම ඇතුලේ කබාන පහක් ගහන්න ස්ලැබ් දාලා තියෙනවා. අර ඈත පේන්නේ වෙඩින් හෝල් එක ලොකුවට හදලා තියෙනවා. ඉතින් ඒ වගේම කබාන පහක් ගහන්න ස්ලැබ් දාලා තියෙනවා. එක කබාන එකකට බිත්තිත් බැඳලා තියෙන්නේ. අඩි 5ක් උසයි බිම ඉඳන් උඩට කබානවල උස. ඒ විතරක් නෙමෙයි, මේ අක්කර දෙකකට වැඩි ඉඩමේ වෙඩින් හෝල් එක විතරක් නෙමෙයි, පොල් ගස් 160ක් විතර තියෙනවා. තැඹිලි ගස් 35ක් විතර තියෙනවා. පුවක් පැල 100ක් විතර තියෙනවා. කෙසෙල්, අඹ ගස්, කොස් ගස් දෙකක් තියෙනවා. මාළු අල්ලන්න පුළුවන්. අයිතිකරු කිව්වා මේ පහුරු කන්දේ පන්සලට යන්න ඉඩම ඉස්සරහට බෝට්ටු වෙනවා කියලත්. මේ ඔයගොල්ලෝ දකින්නේ ඉඩම ඉස්සරහ ටික තමයි දකින්නේ. හරිම සුන්දරයි, පුදුම ලස්සන වටපිටාවක් තියෙන්නේ, හරිම නිදහස්. වෙඩින් හෝල් එකට යනකොටම ඉස්සරහ පැත්තේ පොඩි ගේ කෑල්ලකුත් හදලා තියෙනවා, කාට හරි ජීවත් වෙන්න පුළුවන් ඒකේ. මුලින්ම කියන්න ඕනේ බලන් ඉන්න සියලු දෙනාම අපේ සුදුමල් YouTube නාලිකාවට සාදරයෙන් ආයිබෝවන් කියලා පිළිගන්නවා. චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න අමතක කරන්න එපා. මං ඔයගොල්ලන්ව දැන් ගේට්ටුව ළඟ ඉඳන් ටික ටික වෙඩින් හෝල් එකට තමා මේ එක්කන් යන්නේ. ලස්සන පාරක් තියෙනවා, මේ විදිහට වැටවල් දෙකක් දෙපැත්තේ තියෙනවා, හරිම සුන්දරයි. ඉතින් මේ වෙඩින් හෝල් එක විකුණන්න හදපු එකක් නෙමේ. අයිතිකරු සිංගප්පූරුවේ රැකියාව කරන හින්දා ලංකාවට එන්න ටිකක් අමාරු තත්ත්වයක් තියෙනවලු. ඉතින් ඒක හින්දා නඩත්තු කරගන්න ඒක අමාරුයි. ඉතින් ඒක හින්දා ඔහු රැකියාව කරන්න බලාපොරොත්තු වෙනවා සිංගප්පූරුවේ ඉඳගෙන දිගටම. ඒක හින්දා නඩත්තු කරන්න බැරි හින්දා තමයි මේක විකුණන්නේ. නැත්තම් මේක විකුණන්න හදපු ඉඩමක් නෙමේ. ඒක බැලුව පමණින් පේනවා. මොකද අයිතිකරුගේ ඔළුවේ හොඳ නිර්මාණයක් තිබිලා තියෙනවා, හොඳ ලොකු ප්‍රොජෙක්ට් එකක්. මොකද කබාන පහක් හදලා අර ඈත පේන අර වෙඩින් හෝල් එක ලස්සනට තියෙනකොට ඇත්තටම කෙනෙක්ට නිවාඩුවට ඇවිල්ලා ඉන්න නියම තැනක් කියන්න පුළුවන්. ලස්සන ඕලු මල් පිපෙන, නෙළුම් මල් පිපෙන විලකුත් තියෙනවා අර ඈත. වෙඩින් හෝල් එක ඇතුළ ඔයගොල්ලන්ට දකින්න හම්බෙයි. වෙඩින් හෝල් එකේ 150කට විතර වාඩි වෙන්න පුළුවන් විදිහට හදලා තිනවා. කාමර දෙකයි, කුස්සිය, ස්ටෝස් එක, බාර් එක, වහලය සිවිලිම ගහලා තියෙනවා. දොරවල් පොලිෂ් කරලා තියෙනවා. මේකේ ඉඳන් විනාඩි 20ක් 25ක් යනකොට මේ වෙඩින් හෝල් එකට එන්න පුළුවන්. මීගම ලද්දුවේ තමයි මේ ඉඩම තියෙන්නේ. හරිම ලස්සන පැත්තක්, හරිම නිදහස්. ඒ වගේම ගෙවල්, ඉඩම්, වාහන ඉක්මනින් විකුණ ගන්න මගේ දුරකථන අංකය ගොඩ දෙනෙක් අහනවා. බිංදුවයි හැත්තෑහයයි පනස්හතයි විසිහයයි පන්සිය තිස්පහ තමයි මගේ WhatsApp දුරකථන අංකය. ඔයාගේ ගේත් ඉඩමත් වාහනේත් ඉක්මනින් විකුණ ගන්න මේ දැන්ම මට කතා කරන්න. අක්කර දෙකකට වැඩි ඉඩමේ කුරුඳුම තියෙනවා අක්කරයක් විතර අයිතිකරු කිව්වා. ඉතින් එතකොට මාසෙට ලක්ෂ දෙකක විතර ආදායමක් මේ ඉඩමෙන් ගන්න පුළුවන්. ඊටත් වැඩිය හම්බ කරගන්න පුළුවන් කබාන පහ හැදුවාම වෙඩින් හෝල් එක එක්ක. මං හිතනවා මේ වෙඩින් හෝල් එක අක්කර දෙකකට වැඩි ඉඩම කෙනෙක්ට ලොකු ආයෝජනයක් වෙයි ජීවිතේ අනාගතයකට ගොඩක් වටේ. ඔයගොල්ලෝ දකින්න ඇති ලස්සන ඇලක් තියෙනවා මේ ඉඩමට එනකොටම දෙපැත්තේ හරිම සුන්දර වටපිටාවක් තියෙන්නේ. ඉතින් තව ලස්සන පණිවිඩ ඔයගොල්ලෝ වෙනුවෙන් ගොඩක් පෙළ ගැහිලා තියෙනවා ලංකාවේ විවිධ පළාත් වලින්. එහෙනම් ඊළඟ ලස්සන වීඩියෝ එකත් බලන්න චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරගෙනම මා එක්කම රැඳිලා ඉන්න කියලා හැමෝටම ගොඩක් ආදරෙන් ආරාධනා කරනවා. ගිහිල්ලා එන්නම් ඔයාලා හැමෝටම සුබ දවසක්, ජය වේවා.